අයිබෝන් හැමෝටම පොඩි වීඩියෝ එකක් අරගෙන ආවා ටික දවසක් යන නිසා කුරුණෑගල එකේ අපි වඩිම්බු ටික දාලා පිහිලි ටික එල්ලලා තියෙන මේකේ තව වැඩ ටිකක් තියෙනවා පිහිලි වල එහෙම බෙන් රිවර්ට් කරගන්න ගම් දාන්න බ්‍රැකට් දාගන්න ටිකක් තියෙනවා ඉතින් ඊට කලින් ඔයගලන්ට පොඩ්ඩක් පෙන්වන්න ඕනි කියලා හිතුණා කලින් වීඩියෝ එක බලපු කෙනෙක් ඉන්නවා නම් ටිකක් වෙනසක් පේනවා ඇති කියලා හිතනවා තව වැඩ ටිකක් තියෙනවා අපි ඉස්සරහට ඒ ටිකත් ඉවර කරගෙන ඉවරලා සම්පූර්ණ වීඩියෝ එකක් මම දාන්න ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් එතකොට කොහොමද මේකේ කලින් තිබ්බ විදිහයි පිහිලි ටික දාගත්තට පස්සේ ආපු අලුත් වෙනම කොහොමද කියලා පැහැදිලි ඇති කියලා හිතනවා ලොකු වෙනසක් තියෙනවා ලොකු වෙනසක් තේරෙනවා කලින් වීඩියෝ එක බලපු කෙනෙක් ඉන්නවා නම් හොඳට පැහැදිලිව පේන්නේ ඉතින් බලමු තව දවස් 4ක් හෝ 5ක් විතර වගේයි මේක ඉවර වෙන්න ඩවුන් පයිප් ටික බාත් ෆ්ලෑෂින් ටික එහෙම දාගන්න තියෙනවා වෝල් ෆ්ලෑෂින් ටික එහෙම දාලා ඉවරයි බලමු කොහොමද අපිත් එක්කම රැඳිලා ඉන්න මේක ඉවර වෙනකන් වැඩේ ඉවර වෙච්චාම වීඩියෝ එකක් දාන්න හැමෝටම ගොඩක් ස්තුතියි හැමෝටම සුබ දවසක් අපි හමු වෙමු තව දවස් 4කින් විතර වගේ මේකේ සම්පූර්ණ වීඩියෝ එක එක්කම බාත් ෆ්ලෑෂින් ටික එහෙමත් දාගත්තාම හැමෝටම